මේ වෙනකොට WhatsApp ඇප්ලිකේෂන් එක කියන්නේ අපි කාටත් අත්‍යවශ්‍ය වෙන ඇප්ලිකේෂන් එකක් වෙලා ඉවරයි. අපි ඔෆිෂියල් වැඩ ඒ වගේම යාළුවන් සමග කනෙක්ට් වෙන්නේ මේ ගොඩක්ම WhatsApp හරහා. WhatsApp මේ වෙනකොට day to day messaging ඇප්ලිකේෂන් එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් WhatsApp එකේ තියෙන ෆීචර් එකක් තමයි මේ chat backup කියන්නේ. මෙතනදී මේ WhatsApp ඇප්ලිකේෂන් එක හරහා ඔයාට තියෙන Android device එකක් නම් Google Drive එකටත් ඒ වගේම ඔයාට තියෙන iOS device එකක් නම් ඔයාගේ iCloud එකටත් WhatsApp data ටික backup කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ප්‍රධානම වාසියක් තමයි ඔයාගේ තියෙන data ප්‍රමාණය අනුව ඒ හා සමාන data ප්‍රමාණයක් ඔයාට වියදම් කරන්න වෙනවා chat ටික backup කරගන්න. දැන් ඔයාට 1GB විතර data තියෙනවා නම් ඔයාගේ WhatsApp application එකේ ඔයාට data charges වියදම් කරන්න වෙනවා 1GB විතර. ඉතින් මේක ගොඩක් දෙනෙක් තියෙන ප්‍රශ්නයක්. ඉතින් ඒක නිසා මං ඒකට විසඳුමක්. ඉතින් මම මෙතනදී හොයාගත්තා මේ විදිහට කිසිම data charge එකක් වියදම් කරන්නේ නැතුව කොහොමද අපේ chat backup කරලා අලුත් device එකට එහෙම නැත්නම් අපි reset කරලා හදාගත්ත device එකට restore කරගන්න කියලා. ඉතින් මෙතනදී ඔයාට අවශ්‍ය වෙන්නේ WhatsApp application එක සහ file manager එක විතරයි. වෙන කිසිදු application එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම dataත් ඕනෙම නැහැ. ඔයාට WhatsApp application එකේ sign in වෙන ඒව ටිකට විතරයි data අවශ්‍ය වෙන්නේ. තව දෙයක් කියන්න ඕනේ මම මේ කරන්නේ Android device එකකින්. මේක iOS device වලටත් ඒ විදිහටම වැඩ වෙනවා ඇති. ඉතින් මේ විදිහට වැඩ කරේ නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න වැඩ කරේ නැහැ කියලා. iOS device වල try කරපු අයත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝට යන්න කලින් ඔයා තාමත් අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් ක්ලික් කරලා අපිව subscribe කරන්නත් ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට share කරන්නත් ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ එකට යමු මේක කොහොමද කරන්නේ කියලා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ WhatsApp සහ file manager එක. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් මගේ WhatsApp එකේ මොන විදිහට තියෙන්නේ කියලා. ඉතින් මම මේක ගොඩක් try කරන්න ගිහලා මගේ පරණ WhatsApp එකේ data ටික සම්පූර්ණයෙන්ම නැති වුණා. ඉතින් මම මේ අලුතෙන් WhatsApp එකක් හදාගෙන තියෙන්නේ. මේකේ data වැඩි නැහැ. status පොඩ්ඩයි messages පොඩ්ඩයි තියෙන්නේ. හරි. ඉතින් මේ විදිහට තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තියෙන මම message එක පෙන්නන්නම්. මේ විදිහට මම photos එකක් දාලා පොඩි poll එකකුත් දාලා හදාගත්ත බලමු අපි මේක වීඩියෝ එක අන්තිම වෙද්දි මේ විදිහටම තියෙනවද කියලා. ඉතින් මම මේ විදිහ බලපු ස්ටේටස් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට එකේ ස්ටේටස් එක බලන්න නැහැ. ඒක බොහෝ දුරට බෑකප් වෙන එකක් නැහැ. හරි. දැන් ඉතින් අපිට කරන්න තියෙන්නේ මුලින්ම ෆයිල් මැනේජර් එකට යන්න. ඕන ෆයිල් මැනේජර් එකක් ගන්න පුළුවන් ඔයාලට. මම නම් මේ set archive කියන application එක තමයි use කරන්නේ ගොඩක්ම. ඉතින් ඔයා මෙතනින් යන්න ඕන වගේ WhatsApp folder එකට. WhatsApp folder එකට ගියාම ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් folders තුනක්. backup, database, යෝග media. මේ තුන select කරගෙන මේ විදිහට compress කරගන්න ඕනේ. ඒ කියන්නේ zip file එකක් කරගන්න ඕනේ. එතන මම මේක zip file එකක් කරගන්නවා. මෙතන WhatsApp කියන එක වෙනස් කරන්න ඕනේ. ඉලක්කමක් හරි symbol එකක් හරි ඔයා මේක අන්තිමට දාන්න. මොකද මේ folder delete කරද්දී ඒ නමින් තියෙන අනිත් දේවලුත් delete වෙලා යන්න පුළුවන්. ඒ නිසා මේක වෙනම save තැනක තියාගන්න. ඔයා මේක reset කරනවා කියනවා නම් වෙන device එකකට pen drive එකකට වගේ external storage device එකකට save කරලා තියාගන්න. ඉතින් මම මේදී මේක reset කරන්න යන්නේ නැහැ. ඒක නිසා මම මේක SD card එකකටම දාගන්න phone එකේ තියෙන. හරි. ඉතින් මම මේ ඉතින් folder delete කරනවා. ඒ කලින් හදාගත්ත WhatsApp data folder එකක්. හරි. දැන් බලන්න පුළුවන් අපි zip file එක මේ විදිහට තියෙනවා. දැන් අපි කරන්න ඕනේ WhatsApp application එක uninstall කරන්න. ඒ කියන්නේ දැන් ඔයාගේ WhatsApp එකක් නැහැ කියලා හිතන්න. ඉතින් මම මේක uninstall කරන්න යන්නේ නැහැ. මම ඒක clear data කරලා දානවා. uninstall හරි. දැන් ඔයාට අලුත් phone එක නම් අලුත් phone එකේ එහෙම කරන්න දෙයක් නැහැ නේ. WhatsApp කොහොමත් නැහැ නේ. ඉතින් WhatsApp තියෙන phone එක මම කරන නිසා පොඩ්ඩක් පෙන්නනවා ඔයාලට.
ඉතින් මේක අන්ස්ටෝල් කරේ නැති වුණාම ඔයාලට WhatsApp ෆෝල්ඩර් එකේ තාමත් ඔයාලට බලා ගන්න පුළුවන්. මොකද මම මේක clear data විතරක් කරමු. ඒකින්ද මේ WhatsApp කියන ෆෝල්ඩර් එකත් delete කරලා දාන්න. හරි. දැන් අපි ආයි ෆයිල් මැනේජර් එක ඕපන් කරගෙන අපි යන්න ඕනේ කලින් අපි අර data කලින් data ටික අපි save කරගත්ත තැනට. ඔයා pen drive එක තියෙනවා නම් pen drive එක OTG එක කරහා මේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඉතින් අපි මේක extract කරගන්න ඕනේ. මම මේ විදිහට extract කරගන්නවා. ඉතින් මේකට ටික වෙලාවක් යනවා. මෙතන ඉඳන් තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ WhatsApp අලුත් ෆෝන් එකකින් තියෙන කෙනෙක් ඉඳන් මෙතන ඉඳන් තමයි වැදගත් වෙන්නේ. ඉතින් කලින් අන්ස්ටෝල් කරපු ටික clear data කරපු ටික වැදගත් වෙන්නේ අලුතෙන්ම WhatsApp හදන කෙනෙකුට නම්. හරි. දැන් අපි මේ විදිහට folders ටික බලා ගන්න පුළුවන්. මේ folders ඔක්කොම ටික select කරගෙන cut හරි copy හරි කරගන්න. මම මේ ලේසි වෙන්න cut කරගන්න මම zip file එක තියෙන නිසා. හරි. දැන් අපි internal storage එකට ආවට පස්සේ අපිට WhatsApp කියලා folder එකක් කොහෙවත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. දැන් අපි අලුතෙන් WhatsApp කියලා එකක් හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහටම type කරන්න W capital A capital. ඉතින් මේ විදිහටම කළා අර folders තුන මේක ඇතුළට ඒ විදිහටම paste කරගන්න ඕනේ. ඉතින් මේකට ටික වෙලාවක් යනවා. හරි. දැන් 100% වෙනකම්ම වැඩේ complete. තාමත් මේක තව ෆයිල්ස් වගේ මෙතන paste වෙනවා. හරි. මේතකොට ඔයාගේ ඔක්කොම messages voice notes බලපු status ඔක්කොම මෙතන ඔයාට බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි යන්න ඕනේ home screen එකට යනවායි. දැන් ඔය WhatsApp application එක open කරගන්න. දැන් ඔයා අලුතෙන් install කරපු WhatsApp එක install කරගත්ත WhatsApp එක open කරගන්න මේ විදිහට. ඉතින් මේ විදිහට සාමාන්‍ය විදිහටම ඔයාලට මෙතන data ඕනේ. මම කලින් කිව්වා වගේ phone number එක type කරලා verification code එක ගන්න. verification code එක මගේ ඔටෝම මේ වෙනවා මේ phone එකේම SIM card එක තියෙන නිසා. හරි. දැන් මගේ 2 step එක තමයි මෙතන පෙන්නන්නේ. ඒක WhatsApp එකෙන් screen record වෙන නිසා ඒක black කරලා තියෙනවා. මේ ඔක්කොම access ටික ලබා දෙන්න. ඉතින් මෙතනදී ඔයාලට බලන්න පුළුවන් අලුත් device එකට phone එකේ backups තියෙනවද කියලා හොයනවා. දැන් data වලිනුත් ඔයගේ link වෙලා තියෙන Google Drive වලින් backup තියෙනවද කියලා හොයන එක තමයි මෙතනදී වෙන්නේ. මේක loading වෙන්නේ ගොඩක් වෙලා මගේ internet connection එකක් නැහැ. WhatsApp විතරයි WhatsApp වලට විතරයි internet connection එක තියෙන්නේ. හරි. දැන් මෙතනදී පෙන්නනවා network connection එක check කරන්න කියලා. ඉතින් මේක skip කරන්න අනිවාර්යයෙන්ම. skip button එක click කරන්න. මෙන්න මේ විදිහට. ඉතින් ඔයා මේ වෙලාවේදී කොයි වෙලාවද වෙනම internet connection දෙන්න එපා. ඒක ඔක්කොම skip කරන්න. හරි. දැන් මෙතනදී මෙන්න මේක ආවට පස්සේ මෙතනින් ඔය data ටික තමයි තියෙන්නේ. අපි අර file දාපු එක restore කරගන්න. ඉතින් මේ විදිහට ඔක්කොම ටික restore වෙනවා. මෙතෙන්දි skip කරන්න එපා. අනිවාර්යයෙන්ම මේක restore කරගන්න. දැන් මෙන්න next ඔබලා ඔයාගේ නම ඒ ටික type කරගෙන ආයි next කරන්න. හරි. මේක initializing වෙනවා. ඉතින් මෙතෙන්දි backup වෙන්න ඕන විදිහ අහනවා dailyද මම නම් never කියලා දානවා. ආයි 2 step verification එක ඉල්ලනවා මගේ මෙතනදී. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්
අර කලින් තිබ්බ විදිහටම මැසේජස් ඔක්කොම ටික තියෙනවා. ඔයාලට පේනවා ඇති මම ස්ටේටස් ටිකත් පෙන්නන්න. අපි බලපු ස්ටේටස් ඔක්කොම මෙතනදී තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ WhatsApp application එකේ data කිසිම internet connection එකක් නැතුව restore කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ ළඟ තිබි stickers ටික බව ඇවිල්ලා තියෙනවා. ඒ ඔක්කොම එනවා. බය වෙන දෙයක් නැහැ. හරි ඉතින් මේ ට්‍රික් එක වැඩ කරේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ සමහර මැසේජස් ආවේ නැත්නම් බෑකප් වුණේ නැත්නම් ඒකත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට ඉස්සරහට වීඩියෝ එකක් කරන්නම්. ඉතින් iOS device වලට වැඩ කරේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. වැඩ කරා නම් ඒකත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකක හමුවමු. හැමෝටම bye bye.